නෑ අර හරියට ඒක වෙලා තියෙන්නේ. සල්ලි ලැබේ මගේ පුතාට. නෑ ඒ ලැබුණම මේ හොඳ ෂෝ එක කරලා මම නෑ ඉස්සර. නෑ නෑ අද පුදුම දවසක ආවේ නෙමෙයි. හරි ආසයි මට. ගිහිල්ලා බලන්න සර් ඉන්න තත්ත්වය ගිහින් බලන්න කනවද බොනවද දන්නෙත් නෑ. බලන්න ඉතින් ඒගොල්ලෝ පුළු පුළුවන් වෙලාවට ඇවිල්ලා මට උදව් කරනවා ඒ වැඩට එනවා. දැන් අර රවි මල්ලි එහෙම. හරි ආදරේ. හරි ෂෝක්. හරි ෂෝක්. අනිත් මිරිසියාවේ කියලාත් මට ඔව්. වෙන හැබැයි සර් සෑහෙන බර ගණන් ට්‍රම්පට් සිඟන්න ඉන්නේ. හරි ෂෝක් මෙහි මං එච්චරට දක්ෂයි. මේ සමහරු වයලින් ගහනවා මං එක දවසක් යනකොට මං හිතුවා සිම්ෆනි ඕකෙස්ට්‍රා එකක් මේ දැන් ඊළඟ කියන්න බෑ අපේ රටේ එහෙමනේ ඉන්නේ. ඔව්. නැත්තම් මටත් ගියා ඉතින් මට ලැජ්ජායි මේක අපේ ලංකාවේ. ඒ කරන්නේ ඒගොල්ලන්ගේ කුසලතාවය අගය කිරිල්ල. ඔව්. සිඟා කෑම.